ओम शांति। पिता यात्रे डिसेंबर में सहाय विनी दिन उदयसन मुरली बाप दादा मधुबन मुरली सारय सुमिहि दरुवनी ओब दैन सिटिन्ने सुबम सुबदायक संगम युगेय ओब मेहि सिटिद्दीम नवलोके सिहिपत करमिन तमंगे जीवात्म पारिशुद्ध कलयुतु ऐत। बाबागे प्रश्नय परम पिया विसिन ඔබේ බුද්ධියේ අගල විවර කිරීම සඳහා කිනම් අවබෝධයක් ඔබට ලබා දී තිබේද? පිළිතුර පරම පියා ඔබට සදාතනික අවබෝධයක් දී තිබේ. ගොඩ්රිජ් අගලින් වැසී ඇති ඔබේ බුද්ධිය එයින් විවෘත වී ඇත. ඔබේ බුද්ධි ගල් බවින් දිව්‍යමය බවට වෙනස් වී ඇත. මෙම නාටකයේ නළුවන් වන ඔබ සෑම කෙනෙක්ම තමන්ගේ සදාතනික චරිත කොටස රඟපාන නළුවන්නේ යන අවබෝධය පරම පියා ඔබට දී ඇත. පෙර චක්‍රයේ ඔබ ඉගෙනගත් තරමටම දැනුදු එලෙසම ඉගෙන ගනීවි. ඔබේ උරුමය ලබන්නට ඔබ උත්සාහ දරාවි. ඕම් ශාන්ති. ආධ්‍යාත්මික පියා මේ හිඳිමින් ඔබ ආධ්‍යාත්මික දරුවන්ට උගන්වනවා. ඔහු අපගේ පියා වූ මොහොතේ සිට ඔහු ගුරුවරයා තුවා. එසේම සද්ගුරුගේ ස්වරූපයනුත් ඔහු අපට දැනුම ලබා දෙනවා. ඔහු පියා ගුරුවරයා සහ සද්ගුරු වූ කල ඔහු කුඩා දරුවෙක් නොවනු ඇතැයි ඔය දරුවන් දන්නවා. ඔහු අති උසස් ශ්‍රේෂ්ඨතම කෙනා වේ. ඔබ සැවම ඔහුගේ දරුවන් යන්න පියා දනි. නාටක සැලැස්ම අනුව ඇවිත් ඔබව පිවිතුරු ලොවකට අරන් යන්නේ කියා ඔහුට ඔබ කන්න ලව් කළා. නමුත් ඒ ගැන කිසිම වැටහීමක් නොතිබුණි. දැන් ඔබට වැටහෙනවා ස්වර්ණම යුගයට තමයි පවිත්‍ර ලෝකය කියන්නේ සහ යකඩ ලොවටයි අපවිත්‍ර ලෝකය කියන්නේ. ඔබ මෙසේ කියනවා, මේ රාවණ සිරකුටියෙන් අපව නිදහස් කරන්න, සියලු දුකෙන් අපව මුදවා අපගේ සාම දේශයට සහ සතුට දේශයට ආපසු අරගෙන යන්න නම් දෙකම බොහොම හොඳයි, මුක්තිය සහ ජීවන් මුක්තිය. එසේ නැත්නම් සාම දේශය සහ සතුට දේශය. අන් කිසිවෙකුගේත් නොව ඔය දරුවන්ගේ බුද්ධිය පමණයි දන්නේ සාම දේශය හෝ සතුට දේශය ඇත්තේ කොහේද කියා. ඔවුන් මුළුමනින්ම මෝඩයින් වී සිටි. ඔබේ අරමුණ සහ ඉලක්කය නුවණැත්තන් වීමයි. එම ඥානවන්ත එනම් ලක්ෂ්මී සහ නාරායන බවට පත්වීමයි. එම මෝඩයින්ගේ අරමුණ සහ ඉලක්කය. මෙහිදී ඔබේ ඉලක්කය සහ පරමාර්ථය කුමක්ද කියා ඔබ සැමටම උගන්වන්න. එය මනුෂ්‍යයන්ගේ දේවතාවන් බවට පත්වීමයි. මේ මනුෂ්‍ය ලොවයි. එවිට ඒ දේවතාවන්ගේ ලොවයි. සන්නම යුගේ දේවතාවන්ගේ ලොවයි. එම නිසා සැබවින්ම යකඩ යුගයේ මනුෂ්‍යයන්ගේ වේ. දැන් අප සිටින්නේ මනුෂ්‍යයන්ගෙන් දේවතාවන් වීමට සිටින නිසා අප සිටින්නේ අති උසස් සංගම යුගයේය. ඒ අය දේවතාවරුණිය, මේ අය මනුෂ්‍යයන්ය. දේවතාවරු නුවණැත්තන්. ඔවුන මේ නුවණැත්තන් කළේ පරම පියායි. ඔහු ලොවේ ස්වාමියා එනම් විශ්වනාථ වේ. ඔහු කිසිදා ලෝක අධිපති බවට පත් නොවත් මෙම ප්‍රශස්තිය ඇත. අසීමිත සතුට දෙන එකම කෙනා අසීමිත පියාවේ. නවලොවේ අසීමිත සතුට ඇත. එවිට පරලොවේ අසීමිත දුක ඇත. ඔබේ ඉදිරියේ එම දේවතාවරුන්ගේ චිත්‍ර ඇත. ඔවුන්ගේ වර්ණ ඇත. මේ කල පංචමහා භූතයන්ට පවා වැඳුම් පිදුම් කරති. ඔබ දැන් සිටින්නේ අති උසස් වූ සංගම යුගයේ කියා පරම පියා පැහැදිලි කරයි. ඔබ සෑම දෙනාමත් අනුපිළිවෙලින් ඔබේ උත්සාහයට අනුව වටහා ගත්තේ ඔබේ එක් පයක් දිව්‍ය ලෝකයේ අනෙක් පය අපායේ තැති බවයි. ඔබ මෙහි සිටියා වුවත් ඔබේ බුද්ධිය ඇත්තේ නව ලෝකීය. එම නිසා ඔබ සිහිපත් කළ යුත්තේ ඔබව නවලොවට යවනා ඒකායන තැනැත්තාවයි. පරම පියාගේ ස්මරණයෙන් පමණයි ඔබ පාරිශුද්ධ වන්නේ. ශිව බාබා මේ ඉඳමින් මේ පැහැදිලි කරයි. ඔවුන් නිසකෝම සිවාගේ උපත සමරති. ඒත් ඔහු ආවේ කවදාද, ඇවිත් කළේ මොනවාද කියා ඔවුන් නොදනි.
ඔවුන් සිවරාත්‍රිය සමරනවා. එසේම ක්‍රිෂ්ණ ජයන්තිය සමරනවා. ඔවුන් ක්‍රිෂ්ණ උදෙසා යොදන වචන සිව බාබාට යොදන්නේ නැත. ඔවුන් සිවරාත්‍රිය කීවා පවා එහි අර්ථය ඔවුන්ට නොවැටහි. ඒ අර්ථය ඔය දරුවට පැහැදිලි කර තිබෙයි. යකඩ යුග අවසානයේදී අසීමිත දුක තිබෙයි. සන්නම යුගයේ අසීමිත සතුට ඇත. ඔය දරුවන්ට දැන් මේ දැනුම ලැබී ඇති අතර චක්‍රයේ මුල මැද සහ අගත් දැන සිටිනවා. චක්‍රයකට පෙර මෙය ඉගෙනගත් අයම දැන් ඉගෙන ගනීවි. එවිට ඔවුන් මොන උත්සාහයක් කළාද නැවතත් එසේම උත්සාහ කර ඒ අනුව තනතුරක් ලබා ගනීවි. මුළු චක්‍රයේම ඔබේ බුද්ධිහි ඇත. උසස්ම තනතුරු ලදායත් ඒ වාගේම පහළට පැමිණියත් ඔබම වේ. පරමපියා පැහැදිලි කළා රෝසරියේ සිටින සෑම මනුස්සයෙකුගේම ජීවාත්ම සියල්ලන්ම පාහේ අනුපිළිවෙලින් පහළ බසිනා බව. සෑම නළුවෙක්ම තමාට අදාළ චරිත කොටස ලබයි. සෑම මොහොතේම කුමක් හෝ චරිත කොටසක් සෑම දිනම ළඟපායි. පරමපියා මෙහි ඉඳිමින් පැහැදිලි කරන්නේ සදාතනිකව නිර්මිත වූ නාටකය ගැනයි. පරමපියා පැහැදිලි කළ දේ දැන් ඔබේ සහෝදරයන්ට ඔබ පැහැදිලි කරන්න ඕන. සෑම වසර 5000කට වරක් පරමපියා පැමිණ අපට පැහැදිලි කරන බව ඔබේ බුද්ධියෙහි ඇත. ඉන්පසු අපගේ සහෝදරයන්ටත් අප පැහැදිලි කරන ඕනි. ජීවාත්මයයි සැලකූ කල සියල්ලෝම සහෝදරයන් වී පරමපියා කියයි ඔබව අශාරීරික ජීවාත්මයයි දැන් සලකා ගත යුතුයි. ජීවාත්ම පාරිශුද්ධ වීම සඳහා තම පියා සිහිපත් කරන්න ඕන. ජීවාත්ම පාරිශුද්ධ වූ කල ඔවුන්ට පිවිතුරු ශරීර ලැබේ. ජීවාත්මයක් අපවිත්‍ර වේද ඔහුගේ ආභරණත් එනම් ශරීරේ අපවිත්‍ර වේ. සැවුම අනුක්‍රමිකවයි සිටින්නේ. කෙනෙකුගේ හැඩරුව සහ ක්‍රියාකාරකම් තව කෙනෙක් සමග එක හා සමාන වනු තිබේ. සෑම කෙනාම තමන්ට අදාළ අනුක්‍රමික චරිත කුලස කරනවා. සුළුවෙන්වත් වෙනසක් සිදුවිය නොහැක. ඔබට පෙර දින දුටු නාටකයේ එම දර්ශනයේ පසුදා දැකගත හැක. එම දේම නැවත දැක්වේවි. ඊයේ සහ අද දිනේ අසීමිත නාටකයේ මේ වේ. ඔබ කෙසේ රාජධානියක් අත්කරගත්තද සහ කෙසේ එම රාජධානිය ඔබ නැති කරගත්තේද කියත් ඊයේ ඔබට පැහැදිලි කළා. අද රාජධානියක් අත්කර ගැනීම සඳහා වූ මෙම දැනුම දැන් ඔබ වටහා ගත්තා. අද භාරතයේ පරණ අපායකි. එවිට හෙට එය නව දිවෙලොවක් වෙනවා. දැන් ඔබ නව ලොවට යාමට සිටින බව ඔබේ බුද්ධිය දනි. ඔබ ශ්‍රීමත් අනුගමනය කිරීම මගින් උසස් වෙනවා. අනිවාර්යයෙන්ම උසස් අය ජීවත් වෙන්නේ උසස් ලෝකීය. ලක්ෂ්මී සහ නාරායන් උසස් අයයි. එම නිසා ඔවුන් දිව්‍ය ලෝකයේ ජීවත් වුනේ දූෂිත අය අපායේ ජීවත් වේ. දැන් මෙහි වැදගත්කම ඔබට වැටහෙනවා. එම අසීමිත නාටකයේ ඉතා පැහැදිලිව වටහාගත් විට පමණයි ඔබේ බුද්ධිය තුළම මේ රැඳී තිබෙන්නේ. ඔවුන් ශිවරාත්‍රිය සමරනවා. නමුත් ඔවුන් ඒ ගැන කිසිවක් නොවේ දන්නේ. එම නිසා ඔය දරුවන් ප්‍රබෝධමත් වී අන් අයවත් ප්‍රබෝධ කරන්න ඕන. ඔබ දැන් මේ දැනුම ලබා සිටිනවා. ඉන්පසු ඔබට සත්ගතිය ලැබෙනවා. පරමපියා කියනවා මා දිව්‍ය ලොවට ඇතුල් වන්නේ නැහැ. මගේ චරිත කොටස මේ ලෝකයේ අපිරිසුදු බවෙන් පිරිසිදු කිරීමයි. එහි ඔබට අප්‍රමාණසේ ධනවස්තු තිබේ. ඒත් මෙහි ඔබ දරිද්‍ර වී සිටි. එම නිසයි ඔබ පියාට ඇවිත් ඔබට අසීමිත උරුමය දෙන්නට එන්න කියා කන්න ලව් කළේ. ඔබ සෑම චක්‍රේම අසීමිත උරුමය ලබයි. එසේම සෑම චක්‍රේම ඔබ දරිද්‍රතාවයට පත් වේ. ඔබ පැහැදිලි කිරීමට පින්තූර භාවිතා කරන්නේ නම් ඔවුන්ට වටහා ගැනීමට හැකි වීවි. ප්‍රධාන දේවතාවරුන් වන ලක්ෂ්මී සහ නාරායන උපත් 84ක් ගනිමින් සාමාන්‍ය මිනිසුන් බවට පත්විය. දැන් මෙම දැනුම ඔය දරුවන්ට ලැබී ඇත.
ඔබ දන්නවා වසර 5000කට පෙර ආදි සනාතන දේවි දේවතා ධර්මයේ තිබුණු බව. දේවතා ලෝකයටයි වයිකුන් සහ පාරාදීසේ කියත් කීවි. දැන් ඔබ භාරතයට එම නම් කියන්නේ නැහැ. දැන් මේ යක්ෂ ලොවයි. දැන් මේ යක්ෂ ලොවේ අවසානයේ සහ දේවතා ලොවේ ආරම්භයයි. ඔය දරුවන්ට මේ දේවල් දැන් වැටහි. අන් කිසිකුගේ මුවින් මේ දේවල් ඔබට ඇසිය නොහැක. පරම පියා ඇවිත් මේ කෙනාගේ මුඛය පාවිච්චි කරයි. කාගේ මුඛය ඔහු භාවිතා කරයිද යන්න මිනිසුන්ට නොවැටහි. පරම පියා පදවන්නේ කවුරු තුලට ඇවිද්ද? ඔබ ජීවාත්මයන් ගමන් කරන්නේ ඔබේම ශරීර තුලිනි. ශිව බාබාටම අයිති රතයක් නොතිබේ. අනිවාර්යෙන් ඔහුට මුඛයක් අවශ්‍යයි. නැතිනම් ඔහු ඔබට රාජයෝග උගන්වන්නේ කොහොමද? ඔහු පෙළඹවීමක් තුලින් නොවේ උගන්වන්නේ. එබැවින් මේ සියලු කරුණු ඔබේ හදවතේ සටහන් කරගන්න. දෙවියන්ගේ බුද්ධියෙහි තිබෙන සියලු ඥානය ඔබේ බුද්ධිය තුලත් රැඳිය යුතුය. මෙම ඥානය ඔබේ බුද්ධි ධාරණය කරගන්න ඕන. ඔබේ බුද්ධිය හොඳින් නේද? යැයි අසනවා. බුද්ධිය ඇත්තේ ජීවාත්මය තුලයි. ජීවාත්ම වටහා ගන්නේ තම බුද්ධි තුලිනි. ඔබේ බුද්ධි ගල් කළේ කවුද? ඔබේ බුද්ධි ඒ බවට පත් කළේ රාවණියයි. දැන් ජීවාත්මයන් තම බුද්ධියෙන් වටහා ගනි. ඊයේ ඔබ මෙම නාටකය ගැන දැන සිටියේ නැහැ. ගොඩ්රිච් ලොක් වලින් ඔබේ බුද්ධිය වසා තිබුණා. එහි ගොඩ යන වචනය ඇත. පරම පියදුන් බුද්ධිය තමයි ගල් බුද්ධිය බවට වෙනස් වී ඇත්තේ. ඉන්පසු පරම පියා නැවත ඇවිත් එම අගුල් විවෘත කරයි. සන්නම යුගෙහි සෑම දිනාටම දිව්‍යමය බුද්ධියක් ඇත. පරම පියා ඇවිත් සැමට යහපත සලස්වයි. සෑම දිනාගේම බුද්ධිය අනුක්‍රමිකව විවෘත වෙයි. ජීවාත්ම දිගටම එකිනෙකා පසුපස බැසෙයි. කිසිම කෙනෙක් ඉහළ රැඳී සිටිය නොහැක. එහි අපවිත්‍ර කෙනෙකුට සිටිය නොහැක. පරම පියා ඔබව පාරිශුද්ධ කර නැවතත් එම පාරිශුද්ධ ලොවට රැගෙන යයි. එහි සිටින සියලු ජීවාත්ම පාරිශුද්ධව සිටී. ඒ අසාරීරික ලොවයි. ඔය දරුවන් දැන් සියල්ල වැටහි ඇත. එම නිසා ඔබේ නිවස දැන් ඉතා සමීපව ඇති බව දැනේ. ඔබේ නිවසට ඔබ බොහෝ සෙනෙහස දක්වයි. ඔබට තරම් අන් කිසිම කෙනෙකුට එම නිවස කෙරෙහි සෙනෙහස නොතිබේ. කෙසේ වෙතත් ඔබත් අනුපිළිවෙලින් සිටින්නේ. පරම පියාට සෙනෙහස දක්වන්නේ එම නිවසටත් සෙනෙහස දක්වති. විශේෂ ආදරණීය දරුවනුත් සිටිනවා. හොඳ උත්සාහ දරා විශේෂ දරුවන් බවට පත්වන අය උසස් තනතුරුත් ලබන බව ඔබ වටහා ගත්තා. ඔබට මහලු ශරීරයක් හෝ තරුණ ශරීරයක් තිබෙද්දී එය ඒ මත නොවේ ඇත්තේ. ඥානීය සහ යෝගාව දක්ෂ අය තමයි ජ්‍යෙෂ්ඨයින් වන්නේ. ඥානයෙන් යෝගාවෙන් දක්ෂ බොහෝ තරුණ දරුවන් සිටිනවා. ඉතින් ඔවුන් වැඩිහිටියන්ට උගන්වයි. එසේ නැතිනම් සාමාන්‍ය නීතිය වන්නේ වැඩිහිටියන් බාලයන්ට උගන්වීමයි. මෙකල කුරුමිට්ටන්ද සිටිනවා. ඇත්තෙන්ම සියලු ජීවාත්ම කුරුමිට්ටන්ය. ජීවාත්මේ ඉතා කුඩා එකක් තිතක් වේ. ඒ බර හිරන්නේ කොහොමද? හුදෙකය තරුවකි. තරුවක් කීවොත් මිනිස්සු බලන්නේ උඩයි. ඔබ තරුවක් යන වචනය ඇසූ පැමණින් බලන්නේ ඔබ දෙසයි. ඔබයි මිහිපිට තාරකා. එවිට ඒවා අහසේ තාරකාවන්ය. ඒවා ප්‍රාණික වන අතර ඔබ ප්‍රාණවත්ය. එම තාරකා කිසිදා වෙනස් වන්නේ නොවේ. ඔබ තාරකා උපත් 84ක් ගනි. ඔබ එවන් විශාල චරිත කොටස් රඟපානවා. ඔබේ චරිත කොටස් ඔබ රඟපාන අතරේ ඔබේ බැබලීම උදාසීන බවට පත්වේ. ඔබේ බැටරිය විසර්ජනය ඩිස්චාර්ජ් වේ. ඔබේ ජීවාත්ම සම්පූර්ණයෙන් උදාසීන වූ විට පරම පියා පැමිණ ඔබට මෙම දැනුම නොයෙකුත් ආකාරයෙන් පැහැදිලි කර දෙයි. ඔබ ජීවාත්මයන් තුල තිබූ ශක්තිය දැන් සම්පූර්ණයෙන් පාවිච්චි කර ඇත.
දැන් පරම පියා කෙරෙන් ඔබව බලයෙන් පුරවා ගන්නවි. දැන් ඔබේ බැටරිය නැවත බල ගැන්වීම නම් රීචාර්ජ් කරන්න වෙයි. මෙහිදී මායා බොහෝ බාධා ඇති කරයි. ඔබේ බැටරිය රීචාර්ජ් කිරීමෙන් ඇය ඔබ වළක්වන්න වෑයම් කරයි. ඔබ ජීවමාන බැටරිය ඔබ දන්නවා පරම පියා සමග යෝග කිරීමෙන් ඔබ සතෝ ප්‍රදාන වනවා කියා. දැන් ඔබ තමෝ ප්‍රදාන වී සිටින්නේ ඒ සීමා සහිත ඉගෙනීම සහ මේ අසීමිත ඉගෙනීම අතර ඇත්තේ එවන් විශාල වෙනසකි. සියලු ජීවාත්මයන් ඉහළට යන්නේ අනුක්‍රමිකවයි. ඉන්පසු ඔවුන්ට නියමිත වේලාවට තම චරිත කොටස් කිරීමට පහළට බසී. සෑම කෙනෙකුටම රඟපෑමට තමන්ට අදාළ අවිනාශී චරිත කොටසක් ඇත. ඔබ කොපමණ වාරයක් ඔබේ උපත් 84 චරිත කොටස් රඟපා තිබේද? තිබෙනු ඇද්ද කොපමණ වාරයක් ඔබේ බැටරිය බලගැන්වීත් පසුව බැටරිය විසංචනය වීත් ඇද්ද? ඔබේ බැටරිය විසංචනය වූවාම ඒ නැවත බලගැන්වීමට ප්‍රමාද වන්නේ ඇයි? ඊට හේතුව නම් මායා ඔබේ බැටරිය රීචාර්ජ් කිරීමට ඉඩ නොදීමයි. මායා ඔබේ බැටරිය රීචාර්ජ් කිරීමට අමතක කරවයි. ඇයි ඔබේ බැටරිය යලි යලි ඩිස්චාර්ජ් කරවයි? ඔබ පරම පියා සිහිපත් කිරීමට උත්සාහ කරනවා. නමුත් එසේ කිරීමට නොහැකි වෙයි. බැටරිය රීචාර්ජ් කර ඔවුන්ගේ සතෝ ප්‍රධාන තත්වයට ළඟා වුවත් බැටරි ඩිස්චාර්ජ් කර දමයි. මෙසේ අවසානයේ දක්වා සිදුවේවි. ඉන්පසු සටන අවසානයේදී සියල්ල අවසන් වූ විට ඔබ සෑම කෙනෙක්ම තමන්ගේ බැටරිය කොපමණ බලයෙන් පුරවා ඇද්ද ඒ අනුව තත්වයක් අත්කර ගන්නවා ඇත. සීල ජීවාත්මයන් පරම පියාගේ දරුවන් වේ. පරම පියා ඇවිත් ඔවුන් සියලු දෙනාගේම බැටරි චාර්ජ් කිරීමට පොළඹවනවා. නිර්මාණය වී තිබෙන මෙම නාටකය ඉතා ආශ්චර්යමත්ය. ඔබ යෝගා කිරීමට උත්සාහ කරද්දී නැවත නැවත ඔබ ඔහුගේ නෑත් වේ. ඒ නිසා ඔබට බොහෝසේ පාඩු වී ඇත. ඔබව පොළඹවන්නේ උත්සාහ කිරීමටයි, ඈත්වීමට නොවේ. සෑම චක්‍රේම ඔබ උත්සාහ කරමින් සිටින අතරේ නාටකය අවසන් වෙයි. ඔබ කළ උත්සාහයට අනුව අනුක්‍රමිකව ඔබේ චරිත කොටසද අවසන් වෙයි. නොකඩවා ඔබ ජීවාත්මයන්ගේ රෝසරි මාලිය සෑදීමට සිදුවේ. රුද්‍රාක්ෂ මාලිය සහ විෂ්ණු මාලිය ගැන ඔය දරුවන් දන්නවා. ප්‍රථමාංකයේ තබනුයේ ඔහුගේ රෝසරියයි. පරම පියා දිව්‍ය ලෝකය නිර්මාණය කරයි. රුද්‍රා රෝසරිය එනම් සියලු ජීවාත්ම ඇත්තාක්සේ රුද්දා රෝසරියත් එක් එනම් විෂ්ණු ඇත. බ්‍රාහ්මින් රෝසරිය නම් දැන් සෑදිය නොහැක මන්ද දිගටම වෙනස් වීම සිදුවන නිසාවෙනි. රුද්‍රා රෝසරිය නිර්මාණය වූ විට නිමාවට පත්වේ. බ්‍රාහ්මින් රෝසරිය තිබේවි. නමුත් තවමත් නිර්මාණය කළ නොහැකිව ඇත. ඇත්තෙන්ම ඔබ සෑම ප්‍රජාපිතා බ්‍රහ්මගේ දරුවන්ය. ශිව බාබාගේ දරුවන්ගේ රෝසරිය ඇත. විෂ්ණුගේ රෝසරිය ඇත. ඔබ බ්‍රාහ්මීන්වරුන් වී සිටිනවා. එම නිසා ශිවා උදෙසා රෝසරියක් ඇවසි. එසේම බ්‍රහ්මා උදෙසාත් රෝසරියක් ඇවසි. මේ සියලු දැනුම අනුක්‍රමිකව ඔබේ බුද්ධියෙහි රැඳී තිබේ. සැවොම මේට සමන් දෙයි. නමුත් ඇතැම් අයගේ කන්වලින් එවලෙහිම ඉවත් වී යයි. සරලව ඔවුන් සමන් දෙන්නේ නැත. ඇතැම් අය ඉගෙන ගන්නේ පවා නැත. ඔවුන්ට උගන්වන පරමාත්ම දෙවියන් ඇවිත් සිටිනවා කියා ඔවුන් දන්නේ නැහැ. ඔවුන් ඉගෙන ගන්නේම නැහැ. මෙම ඉගෙනුම ඔබ ඉගෙන ගත යුත්තේ බොහෝ සතුටිනි. අච්චා සුමිහිරි ආදරණීය, බොහෝ කලක් නැති වී සිට දැන් හමුවන දරුවන්ට ඔබගේ මව, පියා, බාප්, දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගේ ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණය සඳහා සාරාංශය අංක 1. ඔබ සතෝ ප්‍රදාන වන තෙක්ම ස්මරණ වන්දනාවේ සිටීම මගින් ඔබ විසින් ජීවාත්මේ නො බැටරිය රීචාර්ජ් කරගත යුතුයි. ඔබේ බැටරිය ඩිස්චාර්ජ් වන ආකාරයට ඔබ නොසැලකිලිමත් නොවිය යුතුයි. අංක 2. සුවිශේෂ ආදරණීය දරුවෙකු වීම සඳහා
ඔබ පරම පියාටසේම නිවසටත් සෙනෙහස දැක්විය යුතුයි. ඔබ දැනුමෙහි සහ සායෝගාවෙහි කුල්මත්‍රී සිටිය යුතුයි. පරම පියා විසින් ඔබට පැහැදිලි කරන සෑමකක්ම ඔබේ සහෝදරයන්ට පැහැදිලි කර දිය යුතුයි. බබාගේ වරදානය එකම එක පරමාත්ම පියා ඔබේ ලෝකය කර ගැනීමෙන් ඔබ ඕනෑම කර්ම බන්ධනයකින් නිදහස් වී ඒ ඒකායනය වෙත ආකර්ෂණය වී සිටිත්වා. බබා විස්තර කරනවා එකම එක පරමාත්ම පියාට මිස අන් කිසිවෙකුට අයත් නොවීම පිළිබඳ අත්දැකීමෙහි නිරතුරුවම රැඳී සිටින්න. සරලවම එකම එක බාබා මගේ ලෝකේ වන අතර වෙනත් ආකර්ෂණයක් කර්ම බන්ධනයක් නැත. ඔබගේ දුර්වල සංස්කාරයන්ගේ බන්ධනයක් නොවේවා. ඕනෑම කෙනෙකුට මගේ යැයි යම් අයිතියක හැඟීමක් ඇති අයට කෝපයක් හෝ උඩගුකමක් ඇති විය හැකිය අතර ඒද කර්ම බන්ධනයකි. කෙසේ වෙතත් බාබා ඔබේ ලෝකය වන විට ඔබට මෙම අවබෝධය ඇති විට මගේ සියල්ල මගේ බාබා තුන මුසු වී ඔබ පහසුවෙන් කර්ම බන්ධන වලින් නිදහස් වේ. පාඨය ශ්‍රේෂ්ඨ ජීවාත්මයක් යනු අසීමිත ආකල්පයක් සහ දැක්මක් ඇති අයකි. ඕම් ශාන්ති.